ආයුබෝවන් අද අපි බලමු කොහොමද ලේසියෙන් රසට අල හාල් මැස්සෝ බැදුමක් හදාගන්න කියලා. බලමු මොනවද අපිට මේක හදන්න උවමනා කරන්න කියලා. මම මෙතන අරන් තියෙනවා අල ගෙඩි 4ක් අකපාගෙන මාළු මිරිස් කරල් 2ක් සුදු ලුණු ලොකු බී ලුණු ගෙඩියක්. ඊට පස්සේ මෙතන මම අරන් තියෙනවා හාල් මැස්සෝ කෑලි මිරිස් කුඩු තේ හැන්දක් 3-5 කහ කුඩුම තේ හැඳි භාගය ගානේ තමයි අරන් තියෙන්නේ. කරපිංච රම්පේ මම අරගෙන තියෙනවා. මම මේකට සෝයා සෝස් පාවිච්චි කරනවා, තෙල් පාවිච්චි කරනවා. මම මෙතන ලුණු කුඩුත් තියාගෙන තියෙනවා. අපි ඉස්සෙල්ලාම පෑන් එක රත් වෙන්න තියලා මේකට තෙල් දා ගන්න ඕනේ. මම මෙතන තෙල් මේස හැඳි දෙකක් විතර පාවිච්චි කරනවා. ඊට පස්සේ මම ඉස්සෙල්ලාම මේකට මම කපාගෙන අල ටික එකතු කර ගන්නවා. ඊට පස්සේ විනාඩියක් විතර අපි හල ටික හොඳට කලවම් කරගන්න ඕනේ. ඔයාලා මතක තියාගන්න ඕන දේ තමයි අපි හැම වෙලේම මේක අඩු ගින්දරේ තමයි හදන්නේ. මම විනාඩි 2ක් විතර අල එක මෙහෙම තියලා මේකට මාළු මිරිස් ටික සුදු ලුණු ටික එකතු කරගන්නවා. මම දැන් මේකට රම්පේ කරපිංචත් එකතු කරගන්නවා. මම දැන් මේකට හාල් මැස්ස ටිකක් දාගන්නවා. දැන් මේක අපි හොඳට කලවම් කරගන්න ඕනේ. මේකට එකතු කරගන්නවා කෑලි මිරිස් 3-5 කහ කුඩු ටික. දැන් මේකට මම ලුණු දා ගන්නවා. ලුණු ඔයගොල්ලෝගේ රසයේ විදිහට එකතු කරගන්න. අපි මේකට හාල් මැස්සොත් දාන හින්දා සමහරවිට හාල් මැස්ස ලුණු වැඩි වෙන්න පුළුවන්. ඒකින්ද ඔයගොල්ලෝ ඒක ගැන සැලකිලිමත් වෙලා ලුණු ටික දා ගන්න. දැන් මම මේ ටික හොඳට කලවම් කරගන්නවා. මම දැන් මේ ටික ටිකක් තැම්පුණාට පස්සේ මේකට ලූණු ටික එකතු කරගන්න. මම ලූණු ටික මේකේ අන්තිමට වගේ එකතු කරගන්න හේතුව තමයි ලූණු කර වෙනවට වඩා මේ විදිහට අන්තිමට එකතු කරගත්තී රසක් තියෙනවා. මම දැන් මේකට අන්තිමට සෝයා සෝස් එකතු කරගන්නවා. මම මෙතන සෝයා සෝස් තේ හැන්දක වගේ ප්‍රමාණයක් තමයි එකතු කරගන්නේ. හොඳට මේ ටික දැන් කලවම් කරගන්න. ඊට පස්සේ මේ ටික හොඳට ටිකක් හැම්මෙනකම් මූඩියකින් වහලා අපහු විනාඩියක් දෙකක් තියාගන්නවා. දැන් මූඩිය අයින් කරගන්නවා. මේ වෙනකොට අපි අල හාල් මැස්ස බැදුම හදලා ඉවරයි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අල ටික හොඳට තැම්බිලා තියෙනවා මේ වෙලාව වෙනකොට. මේ වෙලාව වෙනකොට ඔයගොල්ලන් ගෑස් එක ඔෆ් කරගන්න. අපි මේකේ මුලින් ඉඳලා අන්තිම වෙනකම් ගින්දර අඩුවෙන්ම තියාගන්න ඕනි කියන එක ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න.